නමෝ බුද්දාය සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු සාදු සාදු. පරම පූජනීය කල්යාණ මිත්‍ර ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වත්නි, අද දවසේ ඉඳලා ඔබට සදහම් සංදේශය නමින් අලුත් ධර්ම දේශනා මාලාවක් පොසොන් පොහොය නිමිති කරගෙන ආරම්භ වෙනවා. මේ උතුම් දේශනා මාලාවෙන් අපි අදහස් කරන්නේ පරම පූජනීය ලංකාවට අපි සියලු දෙනාගේම ආදි ගුරු දේවෝත්තමයන් වහන්සේ වූ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළා. ලංකා ධර්ණී තලය සත්‍යයේ සංදේශයෙන් අභිෂේක කළා. පින්වත්නි, ධර්මයෙන් අභිෂේක කළා. ඉතින් අදටත් මේ ලංකා ද්වීපේ පුරා ඒ භාග්‍යවත් අරහත් සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් ශ්‍රී ධාතුන් වහන්සේලා සම්බුදු බවට පත්වෙන මොහොතේ සෙවන සලසාලු විජයශ්‍රී ජයශ්‍රී මහා බෝරජාණන් වහන්සේලා විරාජමානව වැඩ සිටිමින් සර්වඥයන් වහන්සේ සිහිපත් කරවමින් දෙව් මිනිස් ලෝකයාම වන්දනා කරමින් පූජනීයත්වයට පත් වෙලා තිබෙන ඒ සර්වඥයන් වහන්සේගේ සර්වඥතා ඥානය දෙව් මිනිස් ලෝකයාට අදටත් පිරිසිදුව නිර්මලව ශ්‍රවණය කිරීමේ උතුම් භාග්‍ය උදා වුණේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ නිසා. ඒ මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළා. ඒ සත්‍යයේ සංදේශයෙන් ලංකා ධර්ණී තලයේ අභිෂේක කරපු නිසා, සත්‍යයෙන් ධර්මයෙන් දෙව් මිනිස් ලෝකයා සුවපත් කරපු නිසා, එනිසා අදටත් යම් කෙනෙක් තෙරුවන් සරණේ පිහිටලා ඒ උතුම් ලාභය ලබාගෙන සිටිනවා නම්, සුගති රැකවරණය ලබාගෙන සිටිනවා නම්, සතර පායෙන් නිදහස් වෙන මානසික ගුණධර්ම පුරුදු කරමින් ඉන්නවා නම්, සසර දුකින් ඈතර කරවන ඒ කායික මානසික ගුණධර්මයන්ගෙන් නියැලී සිටිනවා නම්, ඒ සියලු වාසනාව උදා වුණේ පින්වත්නි ඒ ආදි ගුරු දේවෝත්තම පරම පූජනීය නිර්මල හිතක් තබාගෙන නිර්මල හිතක් දියුණු කරගෙන ලංකා ධර්ණී තලයට වැඩම කරලා සත්‍යයෙන් ධර්මයෙන් ලංකා ධර්ණී තලය නහවලා සුවපත් කරලා ලංකා ද්වීපයම ඒ ධර්මයෙන් පහන් කරවලා සර්වඥයන් වහන්සේ අනන්ත ගුණයන්ගෙන් පහන් කරවලා ඒ උතුම් කරපු උදාර සේවය නිසා. ඉතින් මේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ සිහි කරගෙන අපි මුලින්ම අපි සියලු දෙනාගේම নমස්කාරය පුදු කරමු අපගේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේට. අප සියලු දෙනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. පින්වත්නි, පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ අපගේ සර්වඥයන් වහන්සේ පිරිනුවම් පාල වසර 236ක් ගිය තැන තමයි ලංකා ධර්ණී තලයට ඉට්ටිය උත්තිය සම්බල බද්දසාල කියන පරම පූජනීය මහරහතන් වහන්සේලාත් ඒ වගේම සඩ්ඩබිඤ්ඤාලාභී පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේගේ නැගණිය වූ සංඝමිත්තා තෙරණියගේ එකම පුත්‍ර රත්නය වූ ඒ සුමන සාමණේරයන්
වහන්සේ ඒ වගේම බණ්ඩුක කියන කුමාරයා අනාගාමී වෙලා හිටියේ. ඒ සියලු උත්තමයන් වහන්සේලා ඒක රාශී කරගෙන තමයි පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ ලංකා ධරණී තලයට වැඩම කළේ පින්වත්නි. ඉතින් හරි ආශ්චර්යයි එදා ලංකා ධරණී තලයට පොසොන් පොහොය උදා වෙද්දී මේ මිස්සක පවුවට වැඩම කළ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ ආශ්චර්යයි. ආශ්චර්යයේ ඥානයේ අසිරිය අපට හිතා ගන්න බෑ. මොඩසේව මහරජු ඒ කාලේ රජෙලා හිටියේ. මිහිඳු මහරහතන් වහන්සේ ඒ වෙද්දී උපසම්පදා වෙලා වස් 12ක්. නමුත් මුටසීව මහරජු ඉන්නකම් ලංකා ධරණී තලයට වැඩම කළේ නෑ. කුමක් නිසාද? මේ සත්‍ය, මේ ධර්මයේ චක්‍රය, මේ නිර්මල දහම මනාකොට නිර්වුල්ව තේරුම් අරගෙන මුල් බැසගත්තු ශ්‍රද්ධාලාභයක් උපදව ගන්න ඕන ප්‍රඥාවක් ඒ වෙනකොට දරාගෙන හිටියේ නෑ. ඒ ප්‍රඥාව අවදි කරන්න ඕන මානසිකත්වයක් තිබුණේ නෑ. හරි ආශ්චර්යයේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ දැක්කා. ඒ ප්‍රඥා ලෝකේ අවදි කරන්න පුළුවන් මානසික කුසලතාවයේ තිබුණා දේවානම් පියතිස්ස නිරින්දානන්ට. ඒ නිසා තමයි දේවානම් පියතිස්ස නිරින්දානන් රජ වෙනකන් තමන්ගේ මෞතුමෝ ඒ වැඩ සිටියේ වේදේහපුර තමයි කාලයක් හිටියේ. එතනින් තමයි ලංකා ධරණී තලයට වැඩම කළේ. හරි ආශ්චර්යයි, හරිම අద్භූත ජනකයි පින්වත්නි. පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කළා. ඒ දේශනා කරපු පළවෙනි දේශනාවම ඒ දේශනාවේ ආශ්චර්ය පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේගේ දේශනාව තෝරගන්නේ නුවණේ තියෙන ආශ්චර්ය. ඒ වගේම එදා රජ කළ දේවානම්පිය තිස්ස දෙවියන්ට ප්‍රිය වූ තිස්සයන් වහන්සේ ගේ ප්‍රඥා ලෝකේ අවදි කරන්න ඒ බුදුරජාණන් වහන්සේගේ සත්‍ය ආඥා චක්‍රය ලංකාව පුරාම ප්‍රවර්තනය කරන්නට සහයෝගය දක්වන්නට දිවි පරදුවට තියාගෙන සම්බුදු සසුනේ ඇලී ඉන්නට මේ උතුම් දේශනාව සමත් වුණා පින්වත්නි. ආශ්චර්යයි දහම. ඒ දහම එදා බුදුරජාණන් වහන්සේගේ කාලෙදී විවර වෙන්න ලස්සන හේතුවක් වුණා පින්වත්නි. හරි ආශ්චර්යයි. මේ ජානුසෝනිය කියන බ්‍රාහ්මණයා දවසක් මේ මහපාර එනකොට පිලෝතික කියන තාපසයා මහපාර එනවා. එතකොට ඇවිල්ලා ඉතින් අහන කොහේඳලා දෙන්නේ. ඊට පස්සේ කියනවා මම මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේ ගාව ඉඳන් එන්නේ. ඊට පස්සේ කියනවා කොහොමද ශ්‍රමණ ගෞතමයන්ගේ ප්‍රඥා ලෝකේ? අම්මෝ බුදු මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ ප්‍රඥා ලෝක කතා කරන මං කවුද කියලා ඇහුවා. ඊට පස්සේ කියනවා හරි ආශ්චර්යයනේ ඔබතුමා මේ ශ්‍රමණ ගෞතමයන් වහන්සේට එච්චර උදාර මේ ප්‍රශංසාවක් කරනවනේ. ඊට පස්සේ කියනවා එච්චර උදාර ප්‍රශංසාවක් කරන්න මොන වගේ ගුණයන් දැකලාද ඔබ වගේ උදාර ප්‍රකාශයක් කරන්නේ? ඊට පස්සේ කියනවා ශ්‍රමණ ගෞතමයන් වහන්සේට ඉතින් ප්‍රශංසා කරන්න ඕන ප්‍රශංසා ලැබිය යුතු අතර ප්‍රශංසනීයයි කිව්වා. ඒ ප්‍රඥා ලෝක ගැන කතා කරන්න ඕන, එතුමන්ට ප්‍රශංසා කරන්න ඕන. ඒ වගේ උත්තමීත්මයක් මනාකොට ප්‍රශංසා කරන්න මං කවුද කියලා ඇහුවා. ඊට පස්සේ ඇහුවා ඔබතුමා ඔච්චර පහදින්න හේතු මොනවද? මං ශ්‍රමණ ගෞතමයන් වහන්සේගේ ලස්සන පියවර සටහන් හතරක් දැක්කා කිව්වා. ඒ ලස්සන උපමාවක් කියන එතුමා මේ කැලෑවක යන කෙනෙක් ඔන්න මහා පියවර සටහනක් දැකලා නිශ්චයකට එනවා කියන මේ මහා හස්තියෙක් කියලා. ඒ වගේ තමයි කියනවා. එතන මේ පියවර සටහන් අතරින් පින්වත්නි මේ කෙනෙකුට තේරුම් ගන්න පුළුවන් මේ සතාන මහා විශාල හස්තියෙක් කියලා. ඒ වගේම තමයි කියන මමත් තේරුම් ගත්ත කියන මේ පියවර සටහනින් පියවර සටහන් හතරක් මම දැක්ක කියන මේ පියවර සටහන් හතරින් මම තේරුම් ගත්ත කියන මේ නම් එසේ මිසේ කෙනෙක් නෙවෙයි. ඒකාන්තේ මේ ශ්‍රමණ ගෞතමයෝ නම් සම්මා සම්බුද්ධයි, මේ ධහම නම් ස්වාක්ඛාතයි, ශ්‍රාවක සංඝරත්න නම් සුපටිපන්නයි කියලා මන් නිෂ්ඨාවටපත් වුණා කියලා. මොකක්ද අහන ඔබ දැකපු මේ පියවර සටහන් අතර මේ ලෝකේ ඉන්නවා කියනවා මේ දඹදිව් තලයේ පුරා ශාස්ත්‍රීය
පඬිතුයෝ ඉන්නවා කියන රජවරු ඉන්නවා කියන හරි පඬිතයි කියනවා ව්‍යක්තයි කියනවා. බොහොම ලස්සන තර්ක කරන් දන්නවා කියනවා. ඒ තර්කේ කොච්චර ප්‍රබලද කියනවනම් දැන් කල්පනා කරලා බලන්න අස්සලෝමයක් අරගෙන කෙනෙක් දුන්නින් අරන් විදිනවා කියන එක ඒක කොච්චර දක්ෂ කෙනෙක් වෙන්න ඕනද? අස්සලෝමය කියන්නේ කොච්චර සියුම් දෙයක්ද? ඒතර මේ වගේ දෙයක් අරගෙන දුන්නකින් විදිනවා කියලා කියන්නේ ඒක කොච්චර දක්ෂ දුනුවායිද? ඊටත් වඩා දක්ෂ වාද කරන ඉඳල් තියෙනවා පින්වත්නි ඉන්දියාවේ කාලේ. ශාස්ත්‍රීයයන් අතර ඉඳල් තියෙනවා, බ්‍රාහ්මණයෝ අතර ඉඳල් තියෙනවා, සාමාන්‍ය ගෘහපති ප්‍රජාව අතර ඉඳල් තියෙනවා, ශ්‍රමණයෝ අතර ඉඳලා තියෙනවා. ඒතර මේ හතර පුද්ගලයෝ හතර දෙනා තමයි ඉන්දියාවේ සියලු දෙනාම කොටස් හතරට බෙදන්නේ. එතකොට මේ හතර ගොල්ලොම මෙච්චර දක්ෂ වෙලා මොකද ඉන්දියාවේ ඒ කාලේ ප්‍රධාන වශයෙන්ම තිබිලා තියෙන සත්‍ය ජය ගැනීමක් නෙමෙයි උමනා. යම් කිසි ප්‍රසිද්ධ කෙනෙක් යම් මතයක් කියනොත් ඒ මතේ බිඳින්න යම් දෙයක් ප්‍රකාශ කරන තමයි ඉන්දියාවේ බොහෝ දෙනා මේ මහන්සි අරගෙන කටයුතු කළේ. අදටත් ඒක ඉන්දියාවේ තියෙනවා. විමුක්තියක් කියන අදහස තිබිච්ච පිරිසකුත් හිටියා. ඒ වෙනුවෙනුත් කටයුතු කළා. ඒතර ඒ ලෝකේ තමයි අපගේ සර්වඥයන් වහන්සේ පහළ වුණේ. ඒතර සර්වඥයන් වහන්සේ පහළ වෙලා මේ ධර්මයේ දේශනා කරගෙන යනකොට මේ පිලෝතික දැකලා තියෙනවා ශාස්ත්‍රීය පඬිතුයෝ අතර බ්‍රාහ්මණ පඬිතුයෝ අතර ඊළඟට මේ ඒ වගේම සාමාන්‍ය ශ්‍රමණ පඬිතුයෝ අතරත් මේ හතර ගොල්ලෝ අතරම ඉන්නවා වාද කරන දක්ෂ කට්ටිය. මේගොල්ලෝ කතා වෙනවා අපි එහෙනම් බුදුරජාණන් වහන්සේත් එක්කත් වාදයක් කරමු. ඉතින් මේගොල්ලෝ භාග්‍යතුන් වහන්සේ හොයාගෙන යනවා මේ හතර ගොල්ලොම. හොයාගෙන ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේ යම් ධර්මයක් කියනවාද හරි ආශ්චර්යයේ ධර්මය අහගෙන ඉඳලා බුදුරජාණන් වහන්සේ ධර්මයේ සරණ යනවා කියනවා. අර වාද ඔක්කොම නැති වෙලා යනවා කියනවා. මේක දැකලා තමයි පිලෝතික පැහැදිලා තියෙන්නේ. ඒතර මේ කාරණේ කිව්වට පස්සේ ජානුසෝනියත් බ්‍රාහ්මණයත් පහදිනවා. පැහැදිලා බුදුරජාණන් වහන්සේ හොයාගෙන ඉනවා. අනිදා භාග්‍යතුන් වහන්සේ ලස්සන සොඳුරු දහමක් දේශනා කරනවා. ආන්නේ සොඳුරු දහම තමයි හරි ආශ්චර්යයි. පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ ලංකා ධර්ණී තලයට ඇවිල්ලා මුළු ලංකා දීපයම මේ සත්‍යයේ සංදේශයෙන් අභිෂේක කරවන්නට ඒ ධර්මයෙන් අභිෂේක කරවන්නට මුළු ලංකා ධර්ණී තලයට මමාවැසි වස්සවන්නට තරම් රාජ්‍ය බලය ඒ රජතුමා මේ සත්‍යයට පහදවන්නට උදාරු ප්‍රසාදයක් ප්‍රඥා ලෝකයක් උපදවන්නට පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ දක්ෂ වුණා. හරි ආශ්චර්යයි, හරි අద్භූතයි පින්වත්නි. ඉතින් මේ සොඳුරු දහම තමයි පින්වත්නි අද ඔබ අහන්නේ. එතකොට එදා දේවානම් පිරිස නිරිඳානම් යම් දහම් පරයයකට පැහැදිලා දිවි පරදුවට තබාගෙන තෙරුවන් සරණේ පිහිටන උදාර ප්‍රඥා ලෝකය ප්‍රඥා ලෝකයේ දල්වා ගන්නට තරම් දක්ෂතාවයක් ඉපදුනා නම් ප්‍රඥාව තියෙන කෙනෙකුට මේ සොඳුරු දහම මේති දිවි පරදුවට තියාගෙන තෙරුවන් සරණේ ජීවත් වෙන්නට. ඒ නිසා ඒ උතුම් දහම දැන් ශ්‍රවණය කරන්නට කාලය පින්වත්නි. පින්වත්නි එදා හරි ආශ්චර්යයි. එදා මිහිඳු මහරහතන් වහන්සේ දේශනා කරන පළවෙනි දේශනාව දැම්මේ. පින්වත් රජතුමනි ඔන්න ඇත්වනයක වාසය කරන මිනිසෙක් ඉන්නවා රජතුමනි. එයා ඇත්වනේදී ලොකු ඇත් පියවර සටහනක් දකින්නවා කියනවා. හැබැයි ඒක හොඳ දිග පළල තියෙන පියවර සටහනක්. නමුත් ඇතුන් ගැන දන්න දක්ෂ කෙනෙක් ඉන්නවා කියනවා. මේ සාමාන්‍ය කෙනෙක් ගැන නෙමෙයි කතා කරන්නේ. ඇත්තු ගැන ඇත් පියවර සටහන් ගැන හඳුන ගන්න පුළුවන් දක්ෂම කෙනෙක්. ඒතර දක්ෂ කෙනාගේ ස්වභාවය තමයි යම් කිසි මතයක් මේ ලෝකේ ශ්‍රවණය කරන් ලැබුණු පමණින්ම ඒක බැස ගන්නෑ පින්වත්නි. යම් අදහසක් ඇසුණු පමණින්ම බැස ගන්නෑ. නුවණ පාවිච්චි කරනවා. ඒ වගේම තමයි ඇත්තු හඳුනගන්න ඇත් පියවර සටහන් හඳුනගන්න පියවර සටහන් තුලින් සතුන් හඳුනගන්න දක්ෂ කෙනා ලොකුසි පියවර සටහනක් දැක්ක පමණින්ම ඒකෙන් නිෂ්ඨාවකට එන්නේ මේ නම් ඒකාන්තයෙන් මහා හස්තියෙක් කියලා. අන්නේ කාරණේ හරි ආශ්චර්ය විදියට පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ ඉස්මතු කරනවා මෙතනදී. රජතුමා බුද්ධිමත් කරනවා, ප්‍රඥාවන්ත කරනවා. රජතුමා සම්බුද්ධ ශාසනයට විස්මය ජනක බවට පත් කරනවා.
හරි ආශ්චර්යයි මේක. රජතුමනි මේ මහා ඇතෙක් කියලා නිශ්චයකට පැමිණෙන්නේ නැහැ කියනවා. ඇත්තු ගැන හොඳට දක්ෂ කෙනා. ඒකට හේතුව කුමක්ද? ඇතුන් ගැන දක්ෂ කෙනා පින්වත් රජතුමනි කල්පනා කරනවා කියන මේ ඇත්වනේ ඉන්නවා වාමනිකා කියලා මහා පියවර සටහන් තියෙන ඇතින්නියෝ જાතියකුත් ඉන්නවා. ඇතින්නියෝ જાතියකුත් ඉන්නවා. මේ නම් ඔවුන්ගේ පියවර සටහනක් වෙන්නත් පුළුවනි කියලා හිතනවා කියනවා. ඇතුන් ගැන හඳුන ගන්න දක්ෂ කෙනා නම්. බලන්න. ඒතර මේ ඇතුන් ගැන හඳුන ගන්න දක්ෂ නැති කෙනා තමයි ඇතින්නියගේ පස්සේ යන්නේ මේ මහා ඇතෙක් වෙන්නේ නැති කියලා. තමන්ගේ ගමන වෙනස් වෙනවා. ඒ වගේ තමයි අපිට මේ ලෝකේ අහන්න ලැබෙන දේවල් තියෙනවා. ඒ අහන්න ලැබෙන දේවල් ඔක්කොම සමහර බැලූ බැල්මට හිතෙන්න පුළුවන් අඩු ප්‍රඥාවට, මද ප්‍රඥාවට, කාමයන්ගේ මුසපත් වී සිටින් මේ ලෝකයේ දිහා බලනකොට, අකුසල් වලින් යට වෙච්ච සිටින් මේ ලෝකෙ දිහා බලනකොට අර දේවල් පිළිබඳව අපේ ඒ අකුසල් වලින් යට වෙච්ච කාමයේ මුසපත් වෙච්ච දෘෂ්ටිවල ඇලී ගැලී ඉන්න මනසකින් යුතු කෙනා ඒ වගේ යම් දෙයක් දිහා දකිනකොට පටු කල්පනාවකින් නිෂ්ඨාවකට එන්න පුළුවන්. හැබැයි බලන්න හරි ආශ්චර්යයි පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ දේවානම් පියතිස්ස නිරිදානම් සත්‍යයේ සංදේශයෙන් ධර්මයේ සංදේශයෙන් අභිෂේක කරන විදිය නම් ආශ්චර්යයි. මුලින්ම කරන්නේ ප්‍රඥාවන්ත කරනවා. ප්‍රඥාවන්ත කරනවා. මෙතන කියා සිටිනවා ඒ නිසා පින්වත් රජතුමනි ඇත්වනේ ඉන්න කෙනා කල්පනා කරනවා කියන මේ නම් වාමනිකා කියලා මහා පියවර සටහන්තේ ඇතින්නු જાතියක් ඉන්නවා. සමහර විට මේ ඇතින්නිගේ පියවර සටහනක් වෙන්න පුළුවන් කියලා රැවටෙන්නේ නැහැ කියනවා. අනිතකොට මේක අහන් ඉන්න දේවානම් පිස්සේ නිරින්දානන් විශ්මිතපත් වෙනවා. මේ ශ්‍රමණයාණන් එසේ මෙසේ කෙනෙක් නෙමෙයි. මාව අඥාන භවයේ මුදවන කෙනෙක් නෙවෙයි. මාව බුද්ධිමත් බවට ගෙනියනවා. මාගේ ප්‍රඥා ප්‍රදීප දල්වන්නයි මේ ශ්‍රමණේ ඇවිල්ලා ඉන්නේ. මාව රවට්ටන්න හදන කෙනෙක් නෙවෙයි. මාව බුද්ධිමත් කරවනවා, මාව බුද්ධිමත් කරවනවා කියන දෝංකාරය හරි ආශ්චර්යයි. දේවානම් පිස නිර්දානංග චිත්තසංතානය ඇති වෙන පටන් ගත්තා. ඇති වෙන්න දේවානම් පිස නිර්දානම් ප්‍රඥාවන්ත නිසා ඒ සත්පුරුෂ හඬට තව යොමු වුණා. කියනවා බුද්ධිමත් ඇත් පියවර සටහන් ගැන ඇත්තු ගැන හඳුන ගන්න දක්ෂ කෙනා රජතුමනි තව හොයලා බලනවා කියනවා. තවදුරටත් හොයද්දී ඔහුට ඇත්වනේ දිගපල්ල තියෙන ලොකු ඇත් පියවර දකින්න ලැබෙනවා කියනවා. ඒ විතරක් නෙමෙයි. මොකද්ද? ගස්වල උසට පිට අතුල්ලපු තැන් දකින්න ලැබෙනවා කියනවා. උසට පිට අතුල්ලපු තැන්. නමුත් ඇතුන් ගැන හොයන්න දක්ෂ කෙනා එහෙම දැක්ක පමණින්ම පින්වතුනි මේ නම් මහා ඇතෙක්නේ කියලා නිශ්චයකට පැමිණෙන්නේ නෑ කියනවා. හරි ආශ්චර්යයෙන් රජතුමනි ඒ දැකලත් පිට අතුල්ලපු තැන් දැකලත් නිශ්චයකට පැමිණෙන්නේ නෑ රජතුමනි කියනවා. ප්‍රඥාව දල්වමින් හිටපු තමන්ගේ කන් යමාගෙන හිටපු අපගේ දේවානන්ද නිර්දානන් තවත සම්බුද්ධ ශාසනයට ආස කරන්න ගත්තා. මේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේගේ ඒ මහා හස්තියගේ ශ්‍රවණයට හඬට ශ්‍රවණය තව යොමු වුණා. හරි ආශ්චර්යයි. කියනවා රජතුමනි ඒකට හේතුව කොහොමද? රජතුමනි මේ ඇත්වනේ ඉන්නවා උච්චා කාලාරිකා කියලා ලොකු පියවර සටහන් තියෙන ඇතින්නියෝ જાතියක්. මේ නම් ඔවුන්ගේ පියවර සටහක් වෙන්නේ නැති කියලා බුද්ධිමත් කෙනා නම් කල්පනා කරනවා කියන. කල්පනා කරලා තව හොයනවා කියන රජතුමනි. තව හොයනවා කියන. තව හොයද්දී ඔහුට ඒ ඇත්වනේ දිගපල්ල තියෙන තව ලොකු පියවර සටහනක් දකින්න ලැබෙනවා කියනවා. ගස්වල උසට පිටා තුල්ලපු තැන් දකින්න ලැබෙනවා කියනවා. දල දෙකෙන් ඇනපු තැන් දකින්න ලැබෙනවා කියනවා. නමුත් ඇතුන් ගැන දැනගන්න දක්ෂ කෙනා රජතුමනි ඒ ලකුණු දැකලත් ඒ කරුණෙන්ම මේ නම් මහා ඇතෙක් කියලා නිශ්චයකට එන්නේ නැහැ කියන දක්ෂ කෙනා නම් රජතුමනි. එහෙම කියද්දි රජතුමා හරි ආශ්චර්යයි තව පහන් වුණා. ඒකට හේතුව කොහොමද රජතුමනි මේ ඇත්වනේ ඉන්න උච්චා කනේරුකා කියලා ලොකු පියවර සටහන් තියෙන ඇතින්නියෝ જાතියක් ඉන්නවා. අර බුද්ධිමත් කෙනා කල්පනා කරනකොට සමහරට මේ ඇතින්න වෙන්නත් පුළුවනි.
ඒ නිසා මේ පස්සේ මම දුවල වැඩෙන්නේ තව තව හොයන්න ඕන කියලා. දැන් බලන්න ඒකට දක්ෂ නැති කෙනෙක් නම් හොයාගෙන යන්නාවේ ඇතික්. නමුත් දක්ෂ නැති කෙනා නම් අන්තිමට උරුම කරගන්නේ ඇතින්නියක්. ඒ වගේ තමයි අද ලංකාවේ බොහෝ දෙනාට වෙලා තියෙන්නේ. හොයාගෙන යන්නේ පරම පිවිතුරු නිර්මල දහමක්. පරම පිවිතුරු විමුක්තියක්. නමුත් අන්තිමට ඒ අයගේ ජීවිත අවසන් කරගෙන තියෙන කොහෙන්ද පින්වත්නි? ශාස්ත්‍රුන් වහන්සේ හඳුනගත්තු බොහෝ පිරිසක් අද නැහැ. සර්වඥයන් වහන්සේගේ අවබෝධය තේරුම් ගත්තු පිරිසක් හරියට අද නැහැ. ඒ නිර්මල ස්වාක්කාත සන්දිට්ඨික දහම හඳුනගත්තු පිරිසක් අද නැහැ. සුපටිපන්න උජුපටිපන්න ඥායපටිපන්නයන් ගුණයන්ගෙන් සපිරුණු ශ්‍රාවක සංගරුවක් මේ බුද්ධ ශාසනය වැඩ සිටින්න ඕන කියලා හඳුනගත්තු පිරිසක් අද නැහැ. අවබෝධයෙන් දීපුදාගෙන තෙරුවන් සරණ පිහිටු පිරිසක් අද නැහැ. ඒ අයගේ ජීවිත විවිධ තැන්වලින් අතුරු සිදුරු හදාගෙන ප්‍රඥා ප්‍රදීපේ විවර කරගන්න බැරුව දල්ව ගන්න බැරුව ඒ අය විවිධ පැතිවලට යොමු වෙලා ඉන්නවා පින්වත්නි. අද තියෙන අවාසනාව ඒකයි. දැන් මේ උදාහරණයෙන්ම රජතුමාගේ හිත ප්‍රසාදයටපත් වුණා. ඇයි බලනකොට කුමක් නිසාද? විවිධ ශ්‍රමණයෝ ඒ කාලේ හිටියා, විවිධ බ්‍රාහ්මණයෝ ඒ කාලේ හිටියා, විවිධ මත කියන කට්ටිය ඒ කාලේ ලංකාවේ හිටියා. විවිධ ඇදහිලි කරන කට්ටිය හිටියා. ඒ හැමතිස්සෙම මේ උත්සාහ කළේ බුද්ධිමත් කරවන්න නෙමෙයි. ප්‍රඥාවන්ත කරවන්න නෙමෙයි. ඒතර බලන්න එහෙම ලෝකෙක පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ ඇවිල්ලා මේ වගේ සුන්දර දහමක් දෙසනකොට ආවට ගියාට නම් රජතුමනි පහදින්න එපා. මේ ඇත්තුන් හඳුන ගන්න දක්ෂ කෙනා පවා මම්මුලා වෙලා ඇතින්නිය කර කර යන කෙනෙක් වෙන්නේ නැවත නැවත හොයලා ඇතා පස්සෙම හොයා ගිහිල්ලා නියම හැතා හඳුන ගන්න දක්ෂයි රජතුමනි කියලා කාරණේ ඉස්මතු කරද්දී රජතුමාගේ ඒ වැහිලා තිබුණු ප්‍රඥා ලෝකෙ දැල්වෙන්න ගත්තා. නුවණ දැල්වෙන්න ගත්තා. හරි ආශ්චර්ය කන්‍යුමාගෙන සර්වඥයන් වහන්සේ මනාකොට හඳුන ගන්නට. ඒ ස්වාක්කාත සන්දිට්ඨික දහම මනාකොට තේරුම් ගන්නට. සුපටිපන්න උජුපටිපන්න සැබෑ මේ මිහි පිට සිටින අනුත්තර පින්කෙතක් බඳු ශ්‍රාවක සංගරුවන් හඳුන ගන්නට තමන්ගේ ප්‍රඥා ලෝකය දැල්ලුණු ප්‍රඥා ලෝකයම යොමු කරන්න ගත්තා. විවර වුණු නුවණම නැවත යොමු කරන්න ගත්තා. හරි ආශ්චර්යයි. කියනවා රජතුමනි බුද්ධිමත් කෙනා, නුවණ තියෙන කෙනා, දක්ෂ වූ ඇත්තු හඳුන ගන්න කෙනා තව හොයලා බලනවා කිව්වා. හොයලා බලද්දී රජතුමනි ඇත්වනේ තවත් හොඳට දිගපල්ල ලොකු ඇත් පියවර දකින්න ලැබෙනවා කිව්වා. ඒ විතරක් නෙමෙයි ගස්වල උසට පිට අතුල්ලපු තැන් දකින්න ලැබෙනවා කිව්වා. ඒ විතරක් නෙමෙයි දල වලින් ඇනපු තැන් දකින්න ලැබෙනවා කිව්වා. ඒතර බලන්න මේ ඇත්තෙක් හොයාගෙන යනකොට තේරුම් ගන්න කරුණ ටික එකක් තමයි පියවර සටහන. අනිත් එක තමයි ගස්වල පිට අතුල්ලපු තැන්. අනිත් එක තමයි මේ හැතා ඉන්න සීමාවන් තේරුම් ගන්න හැසිරෙන තැන් අල්ල ගන්න දක්ෂ කෙනා. බලන්න මේ හරිය ලස්සනට මේ තැන් අල්ල ගන්නවා. ඇත්තු හැසිරෙන තැන් හොයන්න යන කෙනා එන මෙන්න මේ කරුණු තුන ඔස්සේ තමයි යන්න ඕන. මොකද්ද? එකක් පියවර සටහන් හොයන්න ඕන. අනිත් එක මේ පියවර සටහන් වලට රැවටෙන්නේ නැතුව ඒ පියවර සටහන් සමගම තියෙන ඒ ඇතා ඉහළ ප්‍රදේශවල පිට අතුල්ලපු තැන් බලන්න ඕන. ඒ විතරක් නෙමෙයි පිට අතුල්ලපු තැන් විතරක් නෙමෙයි ඇතෙක් නම් ලොකු දල තියෙනවා. ඒ දල වලින් ඒ වගේම හොඬ වැලින් දිගු හොඬ වැලින් අතු කඩපු තැන් තියෙනවා නම් ඒ වගේ මේ දල වලින් ඉහළ ප්‍රදේශවල සිදුරු කරලා තියෙනවා නම් පළුදු කරලා තියෙනවා නම් ඇනපු තැන් තියෙනවා නම් අන්න බුද්ධිමත් කෙනා ඒ දේවල් ගැන පරීක්ෂාවටපත් වෙනවා. දැන් මේ දේවල් විවර කරන්න අර පැත්තෙන් පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ දේවානම්පියති නිර්දානන්ගේ නුවණ නැමැති ආලෝකය, ප්‍රඥාව නැමැති ආලෝකේ දල්වන්න ලස්සන සොඳුරු උපමාව ඉස්මතු කරද්දී මේ පැත්තෙන් දේවානම්පියති නිර්දානන්ගේ ප්‍රඥාලෝකෙ දැල්වෙන්න ගත්තා. ආවට ගියාට කියන දහම මේ හිත පිහිටවන්න ගත්තේ නෑ. හොඳට නුවණ පිහිටවන්න ගත්තා. අන්න ඒ වගේ තමයි වෙන්න ඕන පින්වත්නි. අපි දහමක් අහනකොට
ඒ දහම තමන්ගේ නුවණටයි යොමු කරගන්න මහන්සි ගන්න ඕන. ප්‍රඥා ලෝකේ විවර කරවන්න තමන්ගේ හැමතිස්සෙම මේ දහම යොමු කරගන්න ඕන. ඊට පස්සේ කියනවා ඒ වගේ ඔහුට ඒ ඇතා ගහක් යට ඒ විතරක් නෙමෙයි කියනවා. ඒ වගේම මේ කෙනාට දකින්න ලැබෙනවා කියන ඇස් දෙකටම තමන්ගේ මොකද්ද? ඒ ඇතා ගහක් යට ඉන්නව පේනවා කියනවා. එහෙම නැත්නම් එලිමහනේ ඇස් දෙකටම පේනවා කියනවා දකින්න. ඇතා ඇවිදිනවා හරි හිටගෙන ඉන්නවා හරි ලගිනවා හරි හාන්සියලා හරි දකින්නවා කියන පේන්න. ආන රජතුමනි එතකොටයි කියනවා බුද්ධිමත් කෙනා නම් නිශ්චයකටපත් වෙන්නේ මෙන්න ඉන්නවා මහා ඇත් රජා කියලා. ඔහොම බුද්ධිමත් පරිේශණයක ගියපු මේ ඇත්ගොව්වෙකුට නම් රජතුමනි ඇත්තටම මහා හස්ති රාජ්‍යයම හොයාගන්න පුළුවන් කියනවා. නූන මද කෙනා මොකද වෙන්නේ? හොයන්න යන්නේ හස්ති රාජ්‍යයේ අන්තිමට නවතින්නේ ඇතිනියක් ගාව. අද අපේ බොහෝ අයට වෙලා තියෙන එකයි. අද බොහෝ දෙනෙක් හොයන්න ගියේ ඇතෙක් අන්තිමට දැන් පිටිපස්සේ ඉන්නේ ඇතිනියගේ පිටිපස්සේ. ඒකයි මේ ලංකාවට දැන් මේ ඉරණම එච්චර බුද්ධ ශාසනයකින් එකළු වෙලා තිබිච්ච ආලෝකමත් වෙලා තිබිච්ච ප්‍රසාදයටපත් වෙච්ච මේ ලංකා ධර්ණී තලය අද බොහෝ දෙනෙක් ඒ මාවතේ එනකොට අන්තිමට බොහෝ දෙනෙක් නතර වෙලා තියෙන්නේ මහා ඇතෙක් කියලා ඇතින්නියෙක් ගාව නතර වෙලා තියෙනවා. හැබැයි හරි ආශ්චර්යයි අපගේ දේවානන් පිස නිර්දානන් නම් හරියට ඇතා හඳුනාගත්තා. සර්වඥයන් වහන්සේ නැමැති මහා හස්තිරාජය හඳුනාගත්තා. ඒ කෙසේද? මෙන්න මේ උත්තම දහම් පරයයන්. දැන් දහම් පරයය ඉස්මතු කරනවා. තුමත් දෙපින්වත් රජතුමනි ওই විදියමයි කියනවා. මේ ලෝකයේ තථාගතයන් වහන්සේ නමක් පහළ වෙනවා. ඒ තථාගතයන් වහන්සේ අරහං සම්මා සම්බුද්දයි. සියලු දේ අවබෝධ කලින්නේ විද්‍යාවන්ගෙන් චරණ ධර්මයන්ගෙන් යුක්තයි. සුගත ගුණයෙන් යුක්තයි. ලෝකවිදූ ගුණයෙන් යුක්තයි. අනුත්තර පුරුෂ ධම්ම සාර්ථී ගුණයෙන් යුක්තයි. සත්තා දේව මනුෂ්‍යානං කියන ගුණයෙන් යුක්තයි. බුද්ධ කියන ගුණයෙන් යුක්තයි. භගවා කියන ගුණයෙන් යුක්තයි රජතුමනි කියනවා. එසේ අසද්දිම රජතුමා පිනා ගියා. මෙවන් ගුණ 9කින් යුක්ත ශාස්ත්‍රුන් වහන්සේ නමක් වැඩ සිටිනවාද කියලා. මොකද මෙතුවක් කාලයකට එවන් ගුණයන්ගෙන් පරිපූර්ණ වෙච්ච මහෝත්තමයෙක් ගැන අහන්න රජතුමාට ලැබුණේ නැහැ. රජතුමාගේ හිත පිනා ගියා. එහෙනම් මා සරණ යා යුත්තේ එවන් ගුණධර්ණ උතුමෙකුයි. එහෙනම් මා ඒ උත්තමයන් වහන්සේ තව තේරුම් ගන්න ඕන කියලා කන්නේ මාගෙන හිටියා පින්වත්නි. ඊරසික දේශනා කරනවා උන්වහන්සේ මේ දෙවියන් සහිත ලෝකයේ මරුන් සහිත බමුන් සහිත ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත දෙව්මිනිස් ප්‍රජාව තුල තමන්ගේම ප්‍රඥාවෙන් අවබෝධ කරගෙන කියලා දෙනවා කියද්දිම රජතුමාගේ ඇස් හැරුණා. කොමක් නිසාද? දෙවියන් එහෙනම් මේ අවබෝධ කරලා ඉන්නවා ශ්‍රමණ ගෞතමයන් වහන්සේ. මරුන් අවබෝධ කරලා ඉන්නවා. ශ්‍රමණයෝ අවබෝධ කරලා ඉන්නවා. බ්‍රාහ්මණයෝ අවබෝධ කරලා ඉන්නවා. ඒ සියලු දෙනා අතරම අග්‍ර වූ දහමක් අවබෝධ කරලා දේශනා කරනව නෙවද? පහන් වුණා. බුද්ධ වචනයක් පාසා සම්බුදු සසුනේ හිත ඇලෙන්න ගත්ත පින්වත්නි. උන්වහන්සේගේ ධර්මයේ දේශනා කරනවා. ඒ ධර්මයේ හරි ආශ්චර්යයි. කුමක්ද? මුල මැද අග පිරිසිදුයි. එහෙම කියද්දිත් මොකද මෙතුවක් කලකට ඒ ශාස්ත්‍රුන් වහන්සේ නමක් ගැන මෙවන් උදාර ගුණයන්ගෙන් සමන්විත ශාස්ත්‍රුන් වහන්සේ නමක් ගැන අහලා තිබුණේ නැහැ. මුලැමැදාග පිරිසිදු දහමක් තියෙනවා කියලා ඒ වචන වලින් අර්ථ වලින් දහමක් ගැන අහලා තිබුණේ. ඒ විතරක් නෙවෙයි අර්ථ සහිත පැහැදිලි වචන වලින් යුක්තයි රජතුමනි මුළු මුනින්ම පරිපූර්ණ පරිශුද්ධ නිවන් මඟ කියා දෙනවා කියලා ඉස්සෙල්ලම සර්වඥයන් වහන්සේ ගැනත් ඒ සර්වඥයන් වහන්සේ ගුතුන් දහම පිළිබඳව ලස්සන කෙටි පැහැදිලි කිරීමක් කළා. ආශ්චර්යයි අద్භූතයි. රජතුමාගේ ප්‍රඥා ලෝකයට ඒකම ප්‍රමාණවත් වුණා පින්වත්නි. ඊට පස්සේ මේ දේශනා කරන රජතුමනි ගිහි ජීවිතයේ ගෙවන පින්වෙතුකට මේ නිවන් මඟ ගැන අහන්න ලැබෙනවා. අහලා තථාගතයන් වහන්සේ ගැන ශ්‍රද්ධාව ඇති වෙනවා රජතුමනි.
ඒ ශ්‍රද්ධාවෙන් යුක්ත වූ නුවණින් විමසින් විවසන පටන් ගන්නවා රජතුමනි මේ ගිහි ජීවිතයේ ගෙවන එක නම් හරි කරදරයි. කෙලෙස් සහිත මාර්ගයක්. නමුත් මේ පැවිද්ද නම් ආකාශය වගේ රජතුමනි. මේ ගිහි ජීවිතය ගත කරගෙන ඒකාන්ත පිරිපුන්නෝ ඒකාන්ත පිරිසිදු සුදෝ සුදු උතුම් බඹසර හැසිරෙන එක නම් ලේසි වැඩක් නොවේයි කියලා රජතුමනි ඒ ගිහි කෙනාට හිතෙනවා කිව්වා. ඒතර බලන්න මේ හරි ආශ්චර්යයි. එතකොට රජතුමාට පැහැදුනා මේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේගෙනත් එහෙනම් මේ උත්තමයන් වහන්සේටත් මේ වගේ උදාාර සිතක් සර්වඥයන් වහන්සේගෙන ඇති වුණා නේද? ඒ සොඳුරු දහම ගැන මේ වගේ පැහැදුණු සිතක් ඇති වුණා නේද? ඒකාන්ත පිරිසිදු සුදෝසුදු මේ උතුම් බඹසර හැසිරෙන එක එහෙනම් මේ ගිහි ජීවිතේ කරන්න බැරි නිසා නේද මේ උත්තමයන් වහන්සේ ශ්‍රමණ බවට පත් උනේ කියලා තමන්ගේ හිත උපන් ශ්‍රද්ධාවෙන් හිතේ හටගත්තු මහා කල්පනාවකින් තමන්ගේ හිත නිමග්න වෙන්න ගත්තා. ප්‍රඥා ලෝකෙ දැල්වි තමන්ගේ හිතේ මහා කල්පනා ලෝකයක් ඇති වුණා පින්වත්නි. හරි ආශ්චර්යයි. හරිම සුන්දරයි. ඊට පස්සේ කියනවා රජතුමනි ඊට පස්සේ ඒ කෙනා මොකද කරන්නේ? ගිහි ජීවිතය අත්හැරලා මහාන වෙන එක හොඳයි කියලා. ඔහු මොකද කරන්නේ? පැවිදි වෙනවා රජතුමනි. රජතුමනි ඔහු පැවිදි වෙලා දැන් පැවිදි ජීවිතය ගැන ප්‍රසාදයටපත් වුණා. එහෙනම් මේ ලාමක විදියට ගිහි ජීවිතය අත්හැරලා නෙමෙයි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ මේ ගිහි ජීවිතය අත්හරින්නේ. ගිහි ජීවිතය ගැනත් පැවිදි ජීවිතය ගැනත් උතුම් අවබෝධයෙන් යුක්තවයි ගිහි ජීවිතය අත්හරින්නේ. සාදු සාදු කියලා දේවානම් පිස නිර්දානන් ශාස්ත්‍රුන් වහන්සේට පහදිනවා. ශ්‍රාවක සංගරුවන් පහදිනවා. ධර්මයට පහදිනවා. ආශ්චර්යයි පින්වත්නි. ඊට පස්සේ විස්තර කරන ওই විදියට රජතුමනි උතුම් පැවිදි ජීවිතය ලැබුවට පස්සේ ඒ භික්ෂුන් වහන්සේ සිල්පද රකින්නවා රජතුමනි. කොහොමද? සතුම් මැරීම අතහරිනවා රජතුමනි. දඬුමුගුරු අතහරිනවා රජතුමනි. අවියායුධ අතහරිනවා රජතුමනි. ප්‍රාණඝාතය ගැන ලැජ්ජා වෙනවා. සතුන් කෙරෙහි දයාවන්ත වෙනවා රජතුමනි. සතුන් කෙරෙහි හිතානුකම්පී වෙනවා රජතුමනි. මෙහෙම කියද්දිම රජතුමා හරි පුදුම විදිහට සතුටටපත් වුණා. එහෙනම් මේ මම වගේ කෙනෙක් වෙන්න බෑ. හරි පුදුමයි. රජතුමා එහෙනම් මේ මහෝත්තමයා එහෙනම් ඒ සියල්ල අතහැරලා පිරිසිදු උදාාර ජීවිතයක් ගත කරපු මහෝත්තමයෙක් නෙව කියලා. බලන්න එතකොට තමන්ගේ ස්වභාවයයි පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේගේ ශ්‍රාවකයන්ගේ ස්වභාවය හඳුනගනිමින් ඒ ගුණයට මුල් තැන දීදී සාදුකාර දීදී ශ්‍රාවක සංඝරත්නය අනුත්තර පින්කිතක් බවම හඳුනගත්තා. එන සතුන් මරණ මම සතුන් නොමරන මේ මහෝත්තමය පුදන්න සුදුසුයි. ඊළඟට කල්පනා කළ හොරකම අතහරිනවා රජතුමනි. හොරකමින් වළකිනවා. දුන්දේ විතරක් ගන්නවා. දුන්දේ ගැනීම විතරක් කැමති වෙනවා රජතුමනි. සොරකමින් තොර වෙලා පිරිසිදු සිතින් වාසය කරනවා රජතුමනි. අබ්‍රහ්මචාරී බව අත්හරිනවා රජතුමනි. බ්‍රහ්මචාරී වෙනවා. අයහපත් හැසිරීමෙන් දුරු වෙනවා. ලාමක දෙයක් වෙන මෛතුනුනි වළකිනවා කියද්දී රජතුමා සාදුකාර දීලා ඒ මහෝත්තමයන් වහන්සේ ගැන පහදුනා. ඒ වගේම බොරුව අතාරිනවා රජතුමනි. බොරු කීමෙන් වළකිනවා. සත්‍යවාදී වෙනවා. ඇත්තෙන් ඇත්ත ගලපලා කතා කරනවා රජතුමනි. ඒ වගේම ස්ථීර වචන කියන උත්තමයෝ. ඇදහිය යුතු වචන කියන උත්තමය තමයි මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කියන රජතුමනි. ලෝකයේ අවුල් වෙන දේවල් කියන්නේ නැහැ රජතුමනි. කේලම අත්හරිනවා. කේලමින් වළකිනවා. මෙතන අහලා මේ අය බිඳවන්න අතන කියන්නේ නැහැ කියනවා. එතනින් අහලා ඒ අය බිඳවන්න මෙතන කියන්නේ නැහැ රජතුමනි. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කිව්වා. ඒ වගේ සමගියටම කැමති වෙනවා. බිඳිච්ච අය පවා සමගි කරන මහෝත්තමයෝ තමයි රජතුමනි. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කියද්දී රජතුමා ශ්‍රාවක සංඝයාට පැහැදුනා. ඊළඟට කියනවා පරුස වචනේ අතහරිනවා. දොස් රහිත දේ කියනවා. කනට මිහිරි දේ පමණක් කියනවා. සෙනෙහබර වචන කියනවා රජතුමනි. හෘදයාංගම වචන කියනවා. ඒ විතරක් නෙමෙයි රජතුමනි. දැනුගත් වචන කියන බොහෝ ජනයා කැමති ප්‍රියමනාප වචන කියන හිස් දෙඩවැලි අතහරිනවා රජතුමනි. හිස් දෙඩවිල්ලෙන් වළකිනවා රජතුමනි. සුදුසු කාලෙට කතා කරනවා. ඇත්ත දේ කතා කරනවා රජතුමනි. අර්ථවත් දේ කතා කරනවා රජතුමනි. ධර්මය කතා කරනවා. විනය කතා කරනවා. මතක තබා ගන්න ඕන දේවල් විතරයි රජතුමනි ඒ උත්තමයෝ කතා කරන්නේ කියද්දී
සාදුකාර දීලා ශ්‍රාවක සංගරුවන සරණ ගියා. පහන් සිත් උපදව ගත්තර මේ පින්වත්නි. ඒ විතරක් නෙමෙයි කියනවා රජතුමනි භික්ෂුව ගස්කොළන් වෙනසීම් වලකිනවා. උදේ කාලේ විතරයි රජතුමනි භික්ෂුව වළඳන්නේ. රාත්‍රී විකාල භෝජනය අතහරිනවා රජතුමනි. නැටුම් ගැයුම් වැයුම් විකාර දර්ශන වලින් වලකිනවා රජතුමනි. මල් සුවඳ විඳවුණු වලින් සැරසීමෙන් හැඩගැන්වීමෙන් වලකිනවා රජතුමනි. සුකෝභෝගී වටිනා ආසන පරිහරණයෙන් වලකිනවා රජතුමනි. රන් රිදී කහවණු ආදී පිළිගැනීමෙන් වලකිනවා රජතුමනි. අමුදාන්‍ය පිළිගැනීමෙන් අමු මස් පිළිගැනීමෙන් වලකිනවා රජතුමනි. ස්ත්‍රීන් කුමරියන් පිළිගැනීමෙන් දැසිදස්සෝ එලිබැටළු ඌරු කුකුල්ලු ඒ වගේම ඇතුන් අසුන් යන්ගෙන් වලකිනවා රජතුමනි. ඒ විතරක් නෙමෙයි රජතුමනි කුඹුරු වතු පිටිපවා පිළිගන්නේ නෑ රජතුමනි. ගිහියන්ගේ පණිවිඩ ගෙන යාමෙන් පවා වලකිනවා රජතුමනි. වෙළඳ ගනුදෙනු වලින් වලකිනව හොරට තරාදියෙන් කෙරණ එක, හොරට මනින එක ආදියෙන් වලකිනව අල්ලස් ගැනීම, වංචා කිරීම, එක වගේ දේ පෙන්නලා රැවැට්ටීම්, කට්ටකම්, අත්පා කැපීම්, මැරීම්, හිරේ විලංගුවේ දැමීම්, ගම් පැහැරීම්, සාහසිකම් මේ සියල්ලකින් වලකිනව කියද්දී රජතුමා මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක සංගරුවන ගැන කිසි බයක් නැති වෙලා ගියා. මොකද ඕනම රජ කෙනෙකුට බය හිතනවනේ මුලින් එන කෙනෙක් ගැන. මොකද ඒ වගේ ඒ වෙනකොට ලංකාවේ මේ බාහිර ආක්‍රමණ තිබිලා තිබුණනේ. ඉතින් මේ ශ්‍රාවක සංගරුවන ගැන උදාාර ප්‍රසාදයට පත් වුණා පින්වත්නි. හරි ආශ්චර්යයි. ඒ භික්ෂුව ලද දෙයින් සතුටු වෙනවා. කය පොරවන සිවුරෙනුත් කුස පිරෙන ප්‍රමාණය පිණ්ඩපාතයෙන් සතුටු වෙනවා රජතුමනි. ඒ විතරක් නෙවෙයි ඔහු යන යන තැන පාත්‍රයේ සිවුරයි විතරයි ගෙනියන්නේ රජතුමනි. ඉතින් දැන් බලුව බල්මට පේනවනේ දැන් මිහිඳු මහරහතන් වහන්සේ අරගෙන ඇවිල්ලා තියෙන පාත්‍රයේ සිවුරයි විතරයි. වෙන මොකුත් නැහැ. ලිහිණි කුරුල්ලෙක් යන යන තැන පියාපත් බර විතරක් අරගෙන යන්නේ යම්සේද ඔන්න ඔය විදියමයි. භික්ෂුව ලද දෙයින් සතුටු වෙලා කය පොරවන සිවුරෙන් කුස පිරෙන පිණ්ඩපාතයෙන් සතුටු වෙනවා. ඔහු යම් තැනක යනවනම් පාත්‍ර සිවුරු විතරක් අරගෙන යනවා. ඔහු මේ විදිහට ශ්‍රේෂ්ඨ වූ සීලයකින් සමන්විත වෙලා නිවැරදි ජීවිතය ගැන තමන් තුළ මහා සතුටක් ලබනවා රජතුමනි කිව්වා. මේ සීල සම්පත්තියේ ගැන උදාාර බවට පත් වුණා. පහන් සිත් ඇති කරගත්තා. මෙවන් උදාාර ශ්‍රමණ පිරිසකින් මගේ ලංකා ධරණී තලය අනේ පුරවන්න නැත්නම් කොච්චර හොඳද කියලා හිතුණා. ඒ ස්ථිර අධිෂ්ඨානය මෙවන් පිරිසක් අනේ ලංකා ධරණී තලයේ උපද්දන්න ඕන. එවන් උත්තම පිරිසකට මේ ලංකා ධරණී තලයේ සුවසේ ඉන්නට මම පහසුකම් සලසන්න ඕන. මේ ලංකා ධරණී තලයට කොතරම්නම් එවන් පිරිසකගේ ආශිර්වාදයක් තියෙනවද කියලා උදාාර ප්‍රසාදයක් ඇති වුණා පින්වත්නි. හරි ආශ්චර්යයි. ඊට පස්සේ කියනවා ඒ භික්ෂුව ඇහෙන් රූප දැකලා රජතුමනි නිමිති ගන්නෙ නෑ. කුඩා සටහනක්වත් ගන්නෙ නෑ රජතුමනි. ඇස අසංවර වෙලා තියෙනකොට රාගෙන් හිත යට වෙනව නම්, ද්වේෂයෙන් යට වෙනව නම්, මෝහයෙන් යට වෙනව නම් එවන් නිමිති අරගෙන ආධ්‍යාත්මේ සිහි කර කර ඉන්නේ රජතුමනි. මේව දුරු කරන පිරිසක් තමයි මේ ශ්‍රාවක සංගරුවන කියන්නේ කිව්වා. රජතුමනි ශ්‍රාවක සංගරුවන ඇහෙන් රූප දැකලා මේ රාග දේශ මෝහ වැඩෙන විදියට නිමිති සටහන් අරගෙන කල්පනාව හිතේ උපද්දන දෙන්නේ නැහැ. ඒක දුරු කරනවා කිව්වා. කනින් ශබ්දයක් අහලා ඒකේ නිමිති අරගෙන ආධ්‍යාත්මය තුල රාග දේශ මෝහ උපදින දෙන්නේ නැහැ කිව්වා. නාසයෙන් ගඳ සුවඳක් විඳලා ඒකේ නිමිති අරගෙන රාග දේශ මොහ උපදින්න දෙන්නේ නැහැ කිව්වා. කයින් පහසින් මනසින් අරමුණු අරගෙන හිත ඇතුලේ රාග දේශ මොහ උපදින විදියට කෙලෙස් මතුවෙන විදියට කල්පනාව හට ගන්න දෙන්නේ නැහැ කිව්වා. ඒව දුරු කර කර වාසය කරන පිරිසක් කිව්වා. සාදුකාර දෙමින් නිවන් නිර්මල හිතක් දරන මහෝත්තමයන් වහන්සේ ගැන පැහැදුනා පින්වත්නි. එවන් මහෝත්තමයන් වහන්සේට ලංකා ධරණී තලය පූජා කළා. එවන් මහා උත්තමයන් වහන්සේගේ සර්වඥ තථාගතයන් වහන්සේට ලංකා ධරණී තලය පූජා කළා. එවන් මහෝත්තමයන් වහන්සේලාගේ ශාස්ත්‍රූන් වහන්සේ වූ සර්වඥයන් වහන්සේගේ ධාතුන් වහන්සේලා තැන්පත් කළා ලංකා ධරණී තලයේ පුලා යොදුනක් පාසා වේර විහාර හදන කී රහස බවට පත් උනේ
මෙන්න මේ ධර්මයේ ආලෝකයෙන් දේවානම් පිසි නිර්දානං හිතේ ඇතිවෙච්ච චිත්ත ප්‍රසාදයේ පින්වත්නි ආශ්චර්යයි. එවන් උත්තම ශාස්ත්‍රුන් වහන්සේ නමකට මම පුදන්න ඕන කියන උදාාර පැහැදීම ඇති වුණා. එවන් ශාස්ත්‍රුන් වහන්සේ නම මම හදවතින් සරණ යන්න ඕන කියලා උදාාර පැහැදීම ඇති වුණා. ඊට පස්සේ කියනවා රජතුමනි ඒ විතරක් නෙමෙයි ශ්‍රාවකයා මේ බුද්ධ ශාසනය ඉඳගෙන ඉදිරියට යනකොට පසුපසට එනකොට මේ විදියට කල්පනාවෙන් ඉඳලා සති සම්පජන්ණය පුරුදු කරනවා රජතුමනි. ඒ විතරක් නෙමෙයි රජතුමනි ඔය විදියට ශ්‍රේෂ්ඨ සීලයෙන් සමන්විත වෙලා ශ්‍රේෂ්ඨ වූ ඉන්ද්‍රිය দমনය කළා. ඊට පස්සේ තමයි සති සම්පජන්ණය හිත පිහිටන්නේ රජතුමනි. එවන් සති සම්පජන්ණේ පිහිටමු ශ්‍රාවකයා ඊට පස්සේ මොකද කරන්නේ? විවේක ස්ථාන ඇසුරු කරලා නීවරණ ධර්ම හඳුනගෙන නීවරණයන්ගේ හිත පිරිසිදු කරනවා රජතුමනි. නීවරණයන්ගේ මනාකොට හිත පිරිසිදු කරපු ශ්‍රාවකයා පළවෙනි ධානය විතක්ක කුසල් සිතවිලි හිතා ප්‍රීතියෙන් සැපයෙන් හිත තෙත් කළා හිතේ පළවෙනි ධානය නැමැති ධාන බලය උපද්දනවා රජතුමනි. එහෙම දෙයක් උපදවගත්තු ශ්‍රාවකේ පවා රජතුමනි හරි ආශ්චර්යයි කියනවා, තේරුම් ගන්නවා කියනවා මේ නම් ඒකාන්තයෙන් තථාගතයන් වහන්සේ නැමැති මහා හස්තියගේ පියවර තැබපු තැනක් මේක කියලා තේරුම් ගන්නවා කියනවා. ඒ කියන්නේ තථාගතයන් වහන්සේ එතන පියවර තබලා නැත්තම් එවන් දෙයක් ලෝකෙට කියලා දෙන්න බෑ කියලා ශ්‍රාවකයා තේරුම් අරගෙන ශාස්ත්‍රුන් වහන්සේට පහදිනවා කිව්වා. හැබැයි ඒත් නිෂ්ඨාවට එන්නේ නැහැ කිව්වා ශාස්ත්‍රුන් වහන්සේ සම්මා සම්බුද්දයි කියලා. ඒ විතරක් නෙමෙයි රජතුමනි ශ්‍රාවකයා විතක්ක ਵਿਚාර සංසිඳවල විතක්ක ਵਿਚාර නැතුව ප්‍රීතියෙන් සැපයෙන් ආධ්‍යාත්මික තෙත් කරපු දෙවෙනි ධානයක් හිතේ උපද්දනවා කිව්වා. එවන් මානසික ලෝකෝත්තර ගුණයක් පුරුදු කරපු ශ්‍රාවකයා හිතනවා කිව්වා ඒකාන්තයෙන් තථාගතයන් වහන්සේ මේ පියවර තුල මෙතන සටහන තියලා තියෙනවා. මේක උපදවගෙනයි ශ්‍රාවකයන්ට දේශනා කළේ. නමුත් තථාගතයන් වහන්සේ තාම සම්මා සම්බුද්දයි කියලා නිශ්චයකට ඉන්නේ නැහැ කිව්වා. මේ වහන්න අහන්න උදාර ප්‍රසාදයටපත් වුණා. එහෙනම් සරුවඥයන් වහන්සේ මීටත් වඩා උදාර වූ අවබෝධකින් යුක්තයි නෙවද? එහෙනම් ශ්‍රාවකයෝ තව තව මීටත් වඩා ගුණධර්ම උදාර ගුණයන්ගෙන් පිරිපුන් නේද කියලා නිෂ්ඨාවට මෙන්න පටන් ගත්ත පින්වත්නි. ඊට පස්සේ කියනවා ඒ විතරක් නෙමෙයි රජතුමනි ශ්‍රාවකයා ප්‍රීතියනුත් හිත බැහැර කරලා සැපයෙන් හිත තෙත් කරවලා තුන්වෙනි ධානය උපදවගෙන වාසය කරනවා කිව්වා. ශ්‍රාවකයා හිතනවා කිව්වා තථාගතයන් වහන්සේ මහා නැමැති මහා හස්තිය ඒ නුවණ නැමැති දලයෙන් මේ තැන ස්පර්ශ කළා මේ සටහනේ ඉඳලා තියෙනවා. අහෝ තථාගතයන් වහන්සේ මේ පියවර සටහනේ වාසය කළ නුවණින් මෙතන ස්පර්ශ කරපු කෙනෙක්. නමුත් තථාගතයන් වහන්සේ සම්මා සම්බුද්දයි කියලා ඒත් නිෂ්ඨාවට එන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ විස්තර කරන රජතුමනි ඒ විතරක් නෙමෙයි ශ්‍රාවකයා හරි ආශ්චර්යයි කියනවා. ඊට පස්සේ හතරවෙනි ධ්‍යාන උපදව ගන්නවා කියනවා. සැපේනුත් හිත බැහැර කළා පිරිසිදු උපේක්ෂාවට හිත ගන්නවා කියනවා. උපේක්ෂාවෙන් බලවත් කළා හිත පුරුදු කරනවා කියනවා. ඒත් හිතන්නේ මෙච්චරයි කියනවා. තථාගතයන් වහන්සේ නැමැති මහා හස්තිය නුවණ නැමැති දලෙන් මෙතන ස්පර්ශ කළ මෙතන වැඩ සිටියා කියලා අදහසට එනවා කියනවා. නමුත් නිෂ්ඨාවට එන්නේ සියල්ල අවබෝධ කළා කියලා නිෂ්ඨාවට එන්නේ කියනවා. මෙහෙම කියද්දී ශාස්ත්‍රුන් වහන්සේටම පැහැදුනා සර්වඥයන් වහන්සේ කියලා කියන්නේ කොතරම්නම් පුළුල් අවබෝධයකින් පරිපූර්ණ අවබෝධයකින් යුක්තද? ශ්‍රාවකයෝ එහෙනම් කොතරම්නම් උදාර අවබෝධයකින් යුක්තයිද කියලා ප්‍රසාදයටපත් වුණා. ප්‍රඥා ලෝකෙම දැල්ුණා පින්වත්නි. මේ ප්‍රඥා ලෝකයේ අසිරිය තමයි විහෙර විහාර අහස උසට බැඳුනා. ශ්‍රී මහා බෝරජාණන් වහන්සේ වැඩමුවා. අකුධාතුන් වහන්සේ තැන්පත් කළ සෑයක් නිර්මාණය කළා. යොදුනක් පුරාවට බුදුරජාණන් වහන්සේගේ ධාතුන් වහන්සේ තැන්පත් කළා. සෑවල් ඉදි කළා. හරි ආශ්චර්යයි. ඒ විතරක් නෙමෙයි රජතුමනි ශ්‍රාවකයා පෙර ජීවිත දැකීමේ හැකියාව උපදවා ගන්නවා කියනවා. එහෙම උපදවගෙනත් හිතනවා කියනවා සර්වඥයන් වහන්සේ නුවණැම දලින් මෙතන පිහිටියා භාග්‍යතුන් වහන්සේ. නමුත් භාග්‍යතුන් වහන්සේ සම්මා සම්බුද්දයි කියලා නිෂ්ඨාවට එන්නේ නැහැ කියනවා. කුමක් නිසාද? තව ඥානෙ පුරුදු දියුණු කරන්න පුළුවන් මේ හිත. ඊළඟට හිතනවා කියනවා මේ ශ්‍රාවකයා සත්‍යය චුත වෙන හැටි උපදින හැටි දැකීමේ හැකියාව උපදව ගන්නවා කියන ශ්‍රාවකයෝ. ඒ උපදවගෙන හිතනවා කියනවා ඒකාන්තයෙන් තථාගතයන් වහන්සේ නුවණ නැම දලින් මෙතන ස්පර්ශ කළා.
හැබැයි සර්වඥයන් වහන්සේ සියල්ල අවබෝධ කරලා ඉන්න එක නිෂ්ඨාවට ඉන්නේ නැහැ කිව්වා. ඊළඟට හිත පිහිටවනක කොතනද? ශ්‍රාවකයන් වහන්සේලා හිත පිහිටවනවා කිව්වා මේ ආශ්‍රව හඳුන ගන්න මේ හිත ඇතුලේ තියෙන සංසාරයට ගෙනියන්න හේතු වෙන දෙයක්. ඒකට පාවිච්චි කරන නම තමයි පින්වත්නි ආශ්‍රව කියලා. සර්වඥයන් වහන්සේ පාවිච්චි කරපු වචනේ. මෙතන මේ ආශ්‍රව හඳුන ගන්න මහන්සි ගන්නවා කිව්වා. ආශ්‍රව හඳුන ගන්න මහන්සි ගනිද්දී දුක අවබෝධ කරනවා කිව්වා. ආරි සත්‍යයක් විදියට දුකේ හට ගැනීම අවබෝධ කරනවා රජතුමනි. දුකේ නැතිවීම අවබෝධ කරනවා රජතුමනි. දුක නැති කරන මාර්ගය අවබෝධ කරනවා රජතුමනි. ඒ විතරක් නෙමෙයි රජතුමනි ආශ්‍රව අවබෝධ කරනවා. ආශ්‍රවයන්ගේ හට ගැනීම අවබෝධ කරනවා. ආශ්‍රවයන්ගේ නැතිවීම අවබෝධ කරද්දී ඒ ශ්‍රාවකය පහන් සිත් උපදව ගන්නවා කියන තථාගතයන් වහන්සේ ගැන තථාගතයන් වහන්සේ නුවණ නැමැති දලින් මෙතන ස්පර්ශ කළා නිවද? ඒ නිසා නේද මෙවන් උදාාර අවබෝධයක් ඇති කරගෙන අපිට මේක දේශනා කළේ. සර්වඥයන් වහන්සේ ගැන පහදිනවා කියනවා. යම් ප්‍රමාණයක නිෂ්ඨාවක් හිතේ ඇති වෙනවා කියනවා. තථාගතයන් වහන්සේ නම් මේ සර්වඥ වෙලා ඉන්නේ කියලා. හැබැයි ඒත් ඒකාන්ත නිෂ්ඨාවට එන්නේ නැහැ කියනවා. මෙහිම අහන් ඉඳීදී පින්වත්නි දේවානම් පිස නිර්දානන්ට සර්වඥයන් වහන්සේ ඒකාන්තෙන් නිර්මල සිතින් පිවිතුරු සිතින් නැවත උපතක් කරා නොයන නිර්මල ආශ්‍රවයන්ගෙන් නිදහස් වෙච්ච උදාර සිතකින් වැඩ සිටි ශාස්ත්‍රුන් වහන්සේ නමක් නෙවද කියලා සාදුකාර දීලා සරණ ගියා අනුමෝදන් වුණා පින්වත්නි. මොකද මේ ධර්මයෙන්ම තේරුම් ගත්තා. එන ශ්‍රාවකයාත් එතෙන්ට එන්නේ නැත්තම් මේ ශ්‍රාවකයා පරිපූර්ණ අවබෝධයක් උපදව ගන්නව නම් ඊළඟ මේ පරිපූර්ණ අවබෝධ දේශනා කරපු සර්වඥයන් වහන්සේ ਸਰව සම්පූර්ණයි නිවද කියලා මේ ධර්ම දේශනාවෙන් ප්‍රඥා ලෝකේ දල්වමින් සර්වඥයන් වහන්සේට පැහැදුනා. අන්න ඒ වගේ පින්වත්නි අපි මේ බුද්ධ දේශනා ශ්‍රවණය කර කර ශාස්ත්‍රුන් වහන්සේ ගැන හිතන්න ඕන. මෙවන් සොඳුරු දහමක් අත්දකින්න සර්වඥයන් වහන්සේ මේ සියල්ල අත්දැක්ක නිවද භාග්‍යතුන් වහන්සේ සම්බුද්දයි කියන තැනට අපි එන්න මහන්සි ගන්න ඕන. ඒ සොඳුරු දහමට පහදමින් තමයි නිකලස් කරවන ප්‍රතිපදාව තේරුම් ගනිමින් ඒ ප්‍රතිපදාවට පහදමින් තමයි සර්වඥයන් වහන්සේගේ උතුම් ශාසනය ගැන පහදින්න ඕන පින්වත්නි. ඊට පස්සේ දේශනා කරන පින්වත් රජතුමනි ওই විදියට ශ්‍රාවකේ යථාර්ථ දැනගන්නකොට දුක දැනගන්නකොට දුක හටගන්නේ හිතේ තියෙන මේ ස්වභාවයෙන් කියලා දැනගන්නකොට මේ ස්වභාවය හිතෙන් නැති වෙලා ගියාට පස්සේ දුක නැති වෙනවා කියලා දැනගන්නකොට මේ හිතේ දුක හටගන්න මේ ස්වභාවය දුරු වෙන්නේ මේ ආර්ය අෂ්ටාංග මාර්ගයෙන් කියලා දැනගන්නකොට ආශ්‍රව මෙන්න මේකයි ආශ්‍රව හටගන්නේ මෙහිමයි ආශ්‍රව නැති වෙන්නේ මේ විදියට ආශ්‍රව නැති වෙන මාර්ගය මේකයි කියලා දැනගනිමින් වාසය කරනකොට රජතුමනි හිතේ තියෙන ආශ්‍රවයන්ගෙන් සම්පූර්ණ නිදහස් වෙලා යනවා රජතුමනි. එදාට නම් ශ්‍රාවකයා හිතනවා කියනවා සර්වඥයන් වහන්සේ කාන්තෙන් සම්මා සම්බුද්දයි කියන නිෂ්ඨාවට එනවා කියනවා. මෙහෙම කියද්දි මේ ප්‍රතිපදාව ඉස්මතු කරලා දෙද්දි පින්වත්නි දේවානම් පිස නිර්දානන් ඉපිලී ගිය සතුටකින් ප්‍රඥා ලෝකය විවර කරගෙන නුවණ නැමැති පහන දල්වාගෙන සම්බුදු සසුන එකලු කරවන්නට උතුම් අදිටනින්ම භාග්‍යතුන් වහන්සේ අවබෝධයෙන් සරණ ගියා පින්වත්නි. ඒ උතුම් ධර්මයට දිවි පුදාගෙන සරණ ගියා. ශ්‍රාවක සංගරුවනට දිවි පුදාගෙන සරණ ගියා පින්වත්නි. ඒ නිසා මේ සොඳුරු දහම ශ්‍රවණය කරන ඔබත් ඒ මිහිඳු මහරහතන් වහන්සේගේ ආශ්චර්ය නුවණ ගැන සිහි කරලා බලන්න පොඩ්ඩක්. එවන් දහමක්ම මේ සර්වඥයන් වහන්සේගේ වෙනි දහමක් දේශනා කළා එවන් උදාර ප්‍රසාදයකට ස්ථිර පැහැදීමකට පත් කරවන්න සමත් වුණා කවුද? අපේ පරම පූජනීය මිහිඳු මහරහතන් වහන්සේ. ඒ නිසා මිහිඳු මහරහතන් වහන්සේ සිහි කරමින් নমස්කාර කරන්ට. ඒ විතරක් නෙමෙයි ඒ උදාර ප්‍රඥා ලෝකේ දල්වාගත්තු සම්බුදු සසුන ලංකාදීපේ එකලු කරපු සම්බුදු සසුනේ යුතුන් දහම්සක ප්‍රවර්තනය කරන්නට මහන්සි ගනිපු ඒ දේවානම් පිස නිර්වාණ පින් අනුමෝදන් කරන්නට. ඒ ශ්‍රාවක සංගරුවන්ට নমස්කාර කරන්නට. ඒ උතුම් තෙරුවන් සරණේ උදාර ප්‍රසාදය ඇති කරගෙන මේ සම්බුදු සසුනේ ඔබත් පිළිසරණ ලබාගෙන දෙව් මිනිස් ලෝකයාට ඒ සම්බුදු සසුනෙන් පිළිසරණ ලබා දෙන්නට කටයුතු කරන්න උතුම් අදහසක් ඇති කරගෙන
මේ උතුම් රැස් කරගත් උදාර පිනත් මේ පින්වත් සියලු දෙනාටම සසර දුකෙන් නිදහස් වෙන්නටම මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. පින්වත්නි, අද දින සදහම් සංදේශය පුසුම් සදහම් දේශනාව සඳහා දායකත්වය දරන්නේ නොම්බර 435 බටුහේනවත්ත හිඳැල්ලන රත්නපුර යන ලිපිනේ පදිංචි දැනට කුවේටි සේවයේ නියුතු පින්වත් ප්‍රසන්න සඳරුවන් පින්වත් මහත්මයා විසින් තමයි මේ උදාර පුණ්‍ය සම්පත්තිය රැස් කරගන්නේ. ප්‍රධාන අරමුණ බවට පත් වෙලා තියෙනවා දැනට කුවේටි සේවයේ නියුතු පින්වත් ප්‍රසන්න සඳරුවන් පින්බර මහත්මයාට. ඒ වගේම එම මහත්මයාගේ පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ පිණිස උතුම් ධර්ම අවබෝධයේ පිණිස මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියන උදාර අදහසින් තමයි අද දවසේ මේ උදාර ධර්ම දේශනාමය පින්කම් සිද්ධ කරගන්නේ. ඉතින් මේ රැස් වුණු උදාර පින ගටිකාර බ්‍රහ්මරාජයා, සහම්පති බ්‍රහ්මරාජය, සනන් කුමාර බ්‍රහ්මරාජය මේ පුණ්‍යානුභාව බලෙන් සූපත් වේවා. සක් දෙවිඳුන්, ඒ වගේම සතරවරන් රජදරුවන්, සෙම්පත් දෙවිවරු, ඉෂ්ඨකාමී දෙවිවරු, ප්‍රදේශභාර පළාත් භාර දෙවිවරු මේ පුණ්‍යානුභාව බලෙන් සූපත් වේවා. ඒ වගේම සුමන සමන් දිව්‍ය රාජයා, ආලවක දෙවියන්, ජනවසඹ දෙවියන් මේ පුණ්‍යානුභාව බලෙන් සූපත් වේවා. සම්බුදු සසුන සුරකින සියලු දෙවිවරු, ශ්‍රී මහා බෝරජාණන් වහන්සේ ධාතුන් වහන්සේ සුරකින සියලු දෙවිවරු මේ පුණ්‍යානුභාව බලෙන් සූපත් වේවා. ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් වැඩේවා. දෙවියන්ගේ දැහැමි රැකවරණය පරම පූජනීය ගුරු දේවයන් වහන්සේ ඇතුළු මහා සංඝරුවනට සලසා දෙත්වා. දෙවියෝද උතුම් ධර්මය අවබෝධ කරගනිත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය පරම පූජනීය මේ ධම්මග විවර කළ දුණු ගුරු දේවයන් වහන්සේට, මහා සංඝරත්නයට, අනගාരിക මෑණිවරුන්ට, උපාසක දරුවන්ට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ධර්ම අවබෝධයෙන් සැනසෙන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය දායකත්වයෙන් දරූ සියලු දෙනා නමින් මිය පරලෝකීය කොරෝනා වෛරසයෙන් මිය පරලෝකීය ඔබ අප නමින් මිය පරලෝකීය සියලු ඥාතීන්ට පරලොව සැපේ පිණිස මේ පින් හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය ඒ කුවේටි සේවයේ නියුතු ප්‍රසන්න සඳරුවන් පින්බර මහත්මයාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ සැලසේවා. ඒ වගේම නොම්බර 435 බටුහේනවත්ත හිඳැල්ලන රත්නපුර යන ලිපිනේ පදිංචි එම් මහත්මයාගේ පවුලේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ සැලසේවා. තුනුරුවන අනන්ත ආශිර්වාදයේ දෙවියන්ගේ දෙහිමි රැකවරණ සැලසේවා. ඒ වගේම රැස් කරගත් උදාාර පුණ්‍ය සම්පත්තිය ශ්‍රද්ධා මාසික ධර්ම දාන සියලු සමාජිකාවන්ට, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම අපගේ පින්බර දෙමව්පියන්ටත් ධර්ම ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාට මේ පින් අනුමෝදන් වේවා. නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ධර්ම අවබෝධයෙන් සැනසෙන්නට මේ පුණ්‍ය සම්පත්තිය එකසේ හේතු වාසනා වේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්න. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.